ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන්න ඕන chess app එක මේක. මේ app එක හරහා ඔයාට chess game එකක් play කිරීමේ හැකියාව තියෙනවා. Grand Master level එක දක්වා මේ app එකත් එක්ක ඔයාට chess play කරන්න පුළුවන්. ඒ වගේම මේ app එකේ නොමිලේ opening book එකක් දෙනවා. නොමිලේ chess engine එකක් දෙනවා. FIGN database සලුතෙන් හදන්න FIGN database එකක් ඔයාගාව කලින් තියෙනවා නම් ඒක read කරන්න මේ app එකට පුළුවන්. ඒ වගේම ඔයා කැමති පිහිටීමක් මේ app එකට save කරලා එහෙම නැත්නම් පිහිටීමක් මේ app එකේ හදාගෙන අවශ්‍ය කරන ඇදීම් ටික save කරලා එහෙම නැත්නම් engine analysis එකක් කරගෙන ඒක save කිරීමේ හැකියාවත් මේ app එකට දෙනවා. සරලව අතේ අරන් යන්න පුළුවන් chess base එකක් තමයි දැන් පෙන්වන්න හදන්නේ. හැබැයි app එකේ නම chess base නෙමෙයි. සම්පූර්ණ වීඩියෝ එක බලන්න app එකේ නම ඒ වගේම මේක නොමිලේ ගන්න හැටි ඔයාලට මම කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් 2020 අවුරුද්දේ මේ app එකේ ගාන උනේ රුපියල් 750ක් විතර. ඉතින් මේක නොමිලේ ගන්න ඉතින් මම වීඩියෝ එක අවසන්දී කියලා දෙන්නම්. හරි. ඔයාගේ app එකට මම අර වීඩියෝ එක අන්තිමේදී කියන විදියට app එක අරගෙන දාගත්තට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි දිස් වෙන්නේ. ඉතින් ඔයාට කැමති විදිහට ගේම් එක එන්ටර් කරගන්න පුළුවන්. දැන් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් mouse pointer එකේ තියලා තියෙන icon එක පුංචි ඊතර දෙයක් තියෙනවා. ඒක ක්ලික් කරලා පස්සේ පැති මාරු කරගන්න පුළුවන්. බෝඩ් එක ෆ්ලිප් කරගන්න පුළුවන්. දැන් අපි මේ ඇදීමක් සටහන් කරගන්නේ මෙන්න මේ විදිහට ඔයාට තියෙන ස්මාර්ට්ෆෝන් එකේ ටච් කරන්න. ඊට පස්සේ අර පැත්තෙන් අපි දැන් ගේම් එකක් ප්ලේ කරන්න හදන. මෙතන මේ ෆ්‍රෙන්ඩ්ලි ගේම් කියන එක සිලෙක්ට් කරලා තින්නේ. ඒකයි මේ මෙයා ගේම් එකක් ප්ලේ කරන්නේ. නැත්නම් අපිට දෙපැත්තෙම ඇදීම් සටහන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න අපි ඇදීම් ටික ලස්සන්ට සටහන් කරගන්නවා. ඔන්න ෂණිකව මෙයා එයාගේ පැත්තෙන් කාසා කරා. ඉතින් දැන් මට හිතුනොත් සයිට් මාරු කරලා මෙතෙන්දි ප්ලේ කරන්න. මට ඒ දේ කරන්න පුළුවන්. කොහොමද කරන්නේ? මෙන්න මේ හර්ෂාද ලකුණු උඩ බන්න විතරයිදී. ඔහොම හර්ෂාද ලකුණු උඩ බෝ ගම සයිට් මාරු වෙනවා. අපි කළු පිළ විදිහට අපව හර්ෂාද ලකුණු උඩ එවුවොත් අපි ආපහු කලින් හිටපු පැත්තට යනවා. ඉතින් නයිට් සීට් එක තමයි අරයා ට්‍රේඩා කරේ. දැන් ඔන්න කළු පිළ අපේ ෆෝන් ගන්න. මේ විදිහට ලස්සනට ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේමයි මෙතනදී අපිට එන්ජින් එකෙන් සහයක් ගන්න ඕනොත් හින්ට් එකක් ගන්න ඕනොත් මේ පුංචි ටියුබ් එකක් ඔය අයිකන් එකක් තියෙනවා. මේක රුපියල් 750ක් කරනවා. මේක Play Store එකෙන් ගන්න නැතුව කොහොමද ගන්න? වීඩියෝ එක අවසානයේ කියලා දෙන්නම්. ඉතින් Grand Master level එක දක්වා මේ games play කරන්න පුළුවන්. friendly game එකක් විතරක් නෙමෙයි rated game එකක් උනා play කරන්න පුළුවන්. rated game එකේදී අපිට level එක මෙතන මෙන්න මේ queen ගේ icon එකට click කරලා හදන්න පුළුවන්. Grand Master level එක දක්වා. ඊට පස්සේ අපිට site මාරු කරන්න පුළුවන් කැමති විදිහට එහෙම නැත්නම් මෙතන මේ හර්ෂාද ලකුණ එපුවට පස්සේ ආ ගේම් එක පටන් ගන්නවා. ඔන්න එයා පටන් ගන්නවා E4 ඇදීමෙන්. මේ විදිහට අපිට එක දිගට ගේම් එක ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. කැමති නම් සයිඩ් මාරු කරන්න පුළුවන්. හැබැයි මේ විදිහට ප්ලේ කරනකොට අපිට අර කළු පැත්ත එකපාරක් ක්‍රීඩා කරලා ඊට පස්සේ ආපහු සුදු පැත්ත ක්‍රීඩා කරන්න එහෙම අවස්ථාවක් නැහැ. බෝඩ් එක ෆ්ලිප් කරන්න විතරයි පුළුවන්. ප්ලේ මාරු කරන්න බෑ රේටඩ් ගේම් එකකදී. ඒ වගේම මේ ඩොට් තුනයි කොට පස්සේ ගේම් එකේ අවශ්‍ය කරන තොරතුරු ටික අපිට බලා ගන්න පුළුවන්. අපේ රේටින් එක, ෆ්‍රීට්ස් රේටින් එක මේ වගේ දේවල් ක්‍රීඩා කරන දවස. ඊට අමතරව මේ ඩොට් තුනයි කොට පස්සේ පොසිෂන් සෙටප් කියලා එනවා. මෙතෙන්දී අපිට මේ පොසිෂන් එක කැමති විදියට වෙනස් කරන්න පුළුවන්. හැබැයි දැන් මේ ගේම් එකේදී නෙමෙයි ගේම් එකෙන් පස්සේ. ඒ වගේම මේ ගේම් එක අපිට අවශ්‍ය නම් save as දීලා අපේ database එකට FIGN file එකකට save කරගන්න උනත් පුළුවන්. හරි. ඒ වගේම මේ ඩොට් තුනේ බොට පස්සේ තව දෙයක් බලා ගන්න පුළුවන් share කියලා. මේ share කියන එකේ බොට පස්සේ ඔයාගේ database එක කැමති කෙනෙක් එක්ක share කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි මේ අන්වීක්ෂයක් වගේ icon එකක් තියෙනවා. මේ අන්වීක්ෂය වගේ icon එකේදී ඔයාලට engine එකේ සහාය ගන්න පුළුවන් අවශ්‍ය නැහැ. හැබැයි දැන් game එක නෙමෙයි play කරන්නේ. ඉතින් ඔන්න engine කියන එක අපි ඒ වගේම opening book එකක් තියෙනවා. opening book එකේ සහාය ගන්නත් පුළුවන්. මෙතෙන්දී ඔන්න night tips තමයි play කරන්න ඕන. මේ opening book එක සම්පූර්ණයෙන්ම නොමිලේ ගන්න ඉතින් මම වීඩියෝ එක අවසානයේ කියලා දෙන්නම්. ඒ වගේම engine එක වට load කරලා කැමති විදිහට analyze කරපුවම මේ එකතු කිරීම icon එකේ බඩ පස්සේ analyze කරන variations ගන්න වැඩි වෙනවා. ඒක අඩු කරාම මේ විදිහට අඩු වෙනවා. ඒ වගේම analysis එක අවශ්‍ය නම් නවත්තන්නවත් පුළුවන්. ගොඩාක් speed analysis එකක් කරනවාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩොට් තුනේ බඩ පස්සේ මොකක් හරි තර්ජනයක් තියෙනවා නම් අපිට ඒක බලා ගන්න පුළුවන්. කියන්නේ දැන් කළු පිළ මොකද්ද මෙතෙන්දී කරන්න හදන තර්ජනය කියලා අපිට පේනවා. මේ thread කෙනෙක් ට්‍රික් එක දැම්මට පස්සේ කළු පිළේ පැත්තෙන් බලන්නේ. ඒ වගේම මොකක් හරි දැන් notation එකකට ගන්නවා නම් to notation කියන එක දාන්න තියෙන. දැන් අපිට බලා ගන්න පුළුවන් notation වල ගියට පස්සේ අර deep fritz 15 engine එක analyze කරපු analysis එක notation එකට ගිහිල්ලා දෙන ගොඩක් powerful app එකක් එතකොට මේක. ඒ වගේම යම් කිසි line එක අපිට lock කරන්න ඕන නම් engine එක calculate කරනකොට lock කියන එක ඔබන්න තියෙන. ඒ වගේම arrows අවශ්‍ය නම් ඒ arrows පෙන්වනවා මොකද්ද fritz engine එක අනුමත කරන ඇදීම කියලා. හරි.
ඔන්න මම දැන් එන්ජින් එක ගැන කිව්වා. ඒ වගේම ඕපන් බුක් එක අපිට කැමති විදිහට ගන්නපුවා අපේ අලුත් ගේම් එකකට යමු. මෙතෙන්දී අපිට ගේම් එක බෝඩ් කරනවා කමන්න. හරි. ඔන්න E4 ඇදීම ට්‍රේඩා කරාට පස්සේ මෙතනදී අපිට ඕපන් බුක් එක බලාගෙන ලස්සනට අදින්න පුළුවන්. මේ ඕපන් බුක් එක ගැන විස්තර ටික මම පෙන්නනවා සෙටින්ස් වලට ගිහලා මේ වම් අත පැත්තේ උඩ තියෙන ඉරිතුන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ සෙටින්ස් වලට යන්න. සෙටින්ස් වලට ගියාට පස්සේ බෝඩ් එකේ ඩිසයින්ස් හදන්න පුළුවන් මේ ඔප්ෂන්ස් තුන මම බෝඩ් එකට කැමතියි. ඒ වගේම pieces කැමති විදිහට හදන්න පුළුවන් prits කියන එක හොඳයි ගොඩක්. ඒ වගේම coordinates chess board එකේ පෙන්වනවද නැද්ද කියන ටික දාන්න පුළුවන්. ඔය chess board එකේ sounds අන්තිම move එකේ arrow එකකින් පෙන්වන එක අපිට single touch කරපු ගමන් ඒ යම් කිසි අදීමක් එන්න chess board එකේ දාගන්න පුළුවන් එක. animations මම slow එකට දැම්මොත් එහෙම ගොඩක් slow එකේ තමයි animated. ඒ වගේම replay කරනකොට ඒකත් අපිට සාමාන්‍ය middle වගේ speed එකකට දාගන්න පුළුවන්. දැන් මේ open book එක ගැන settings හදන්න මෙන්න මේ book settings කියන එක යටතේ move performance කියන එක ටික එක දාලා තිබ්බොත් විතරයි ඇදීම කොච්චර හොඳට perform කරලා තියෙනවද කියලා පෙන්නන්නේ. අන්තිමට play කරලා තියෙන අවුරුද්ද. ඒ වගේම statics bar කියන එක දාලා තිබ්බොත් විතරයි අර කොළ පාට අපිට දිස්සුන ඒ bar එක දකින්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් මේ ඇදීමේ තියෙන rating එකත් අපිට මේ ටික එක දාලා තිබ්බොත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ notations වලදී figurines දෙන්න. එහෙම නැත්නම් international දුනොත් ටික අමාරු එක කියවන්න සමහරලාට මේන් ලයින් එක ෆලෝ කරන්න කියලා කියන්නේ නිව් ලයින් එකක් අලුත් ඇදීමකදී ආරම්භ වෙන විදිහට. ඕවර්රයිඩ් කියන එක දාලා තිබුත් එහෙම ආගේ ගොඩක් තොරතුරු මැකෙන්න පුළුවන්. එහෙනම් නිව් ලයින් කියන එක ක්ලික් කරලා දෙන්න. ඊට පස්සේ එන්ජින් එක විදිහට අපිට දෙන්න DFRITS 15 එන්ජින් එක මෙමරි යූසේජ් එක මගේ ඩිවයිස් එක ගොඩක් පවර්ෆුල් වෙනද මම හැවි දීලා තින්නේ. ආගේ ඩිවයිස් එකට අනුව ඒක තීරණය කරගන්න. දැනට උඩරින් භාවිතා කරන දෙන්නේ කෝස් දෙකයි. මම ඉතින් කෝස් දෙක සිලෙක්ට් කරා. හරි. ඒ අපි කතා කරේ settings ගැන. ඊට පස්සේ ඔයාගේ රේටින් එක මෙතන බලා ගන්න පුළුවන් graph එකක් විදිහට පෙරදිච්ච ගේම් ගන්න, දිනපු ගේම්ස් ගන්න, ඒ තොරතුරු ටික. ඒ වගේම ඔයාගේ database එකක් මේ app එකෙන් read කරන්න පුළුවන්. මේ SD card කියන එක බඩ පස්සේ මම හදාගත්ත database එකක් තියෙනවා. මට ඒක double click කරපු ගමන් open කරන්න පුළුවන්. මේ dot තුනේ බඩ පස්සේ මේකට මම කැමති නමක් දෙන්න පුළුවන්. rename කියන එක ඔබලා දෙන නමක් දෙන්න තින්නේ. ඊට පස්සේ okay කරන්න. ඒ වගේම මෙතනදී මේ database එක මට share කරන්න උනත් පුළුවන්. මම කැමති කෙනෙක් එක්ක. ඒ වගේම මේ database එක අවශ්‍ය නම් මට delete කරන්නත් පුළුවන්. මේ dot තුන ඔබලා දකුණු අත පැත්තේ උඩ තියෙන. ඊට පස්සේ අලුතෙන් database එකක් හදා ගන්න ඕන නම් මේ දැන් mouse point එක තියන් ඉන්න icon එක තමයි මම click කරන්න තියෙන්නේ. ඒක click කරලා කැමති නමක් දෙන්න. අපි ABCD කියලා නම දෙමු. ඊට පස්සේ මේ database එක FGN file එකක් විදිහට හැදෙනවා. මේ board icon එක තියෙන්නේ. මෙන්න මේ board icon එක click කරලා ඔයාලට පුළුවන් කැමති ඇදීමක් ලබා දෙන්න. ඊට පස්සේ save කෙනෙකුට ඔබන්නයි තියෙන්නේ. මේ dot තුන උඩ බලලා එතකොට ඒක අපේ database එකේ save වෙනවා. කැමති නම් ටිකක් තොරතුරු ටිකක් ලබා දෙන්න ඇති. right. ඔන්න අපි ආපහු SD card කෙනෙකුට යමු. මෙතෙන්ද අපේ database එක තියෙනවා. මෙතනදී අපි save කරපු game එක තියෙනවා. දැන් මට ඕනොත් සිසිලෙන් ආරම්භ ක්‍රමේ යම්කිසි තීරණාත්මක මගේ ඇනලයිසිස් එක කේස් තරංගාවලියක් මම ටෝර්නමන්ට් එක ප්ලේ කරනවා. මට ෂණිකව මගේ මම යාළුවෙක් කවුරු හරි ප්ලේ කරනකොට බලන් ඉඳපු දෙයක් save කරගන්න ඕන. මට පුළුවන් මගේ මොබයිල් ඩිවයිස් එක අරගෙන මේක save කරලා මගේ කම්පියුටර් එකට ගිහලා ලස්සනට ඇනලයිස් කරන්න. මොකද මේක මට database එකක් විදිහට save කරගන්න අවස්ථාව සලසන නිසා. ඉතින් හරිම powerful chess engine එකක් කියලා කියන්නේ එකයි. ඔන්නවද save කියන එක ඊට පස්සේ save කරගන්න පුළුවන්. ඒ වගේම දැන් save as කියන එක දුන්නොත් මට කැමති database එකකට save කරන්න පුළුවන්. ඒක ගොඩක් විශේෂ දෙයක්. ඉතින් මම ඔන්න මේ වෙනකන් කියලා දුන්නා open book එකෙන් වැඩ ගන්න හැටි, chess engine එකෙන් වැඩ ගන්න හැටි, ඒ වගේම අලුතෙන් database එකක් හදා ගන්න හැටි, database එකට save games save කරන්න හැටි, ඒ වගේම මොකක් හරි database එකක් ඔයාගාව තිබ්බනම් ඒක open කරන්න හැටි, වැදගත් settings මේ හැමදේම කියලා දුන්නා. ඒ වගේම grandmaster level එක දක්වා games play කරන්න කොහොමද කියලාත් මම කියලා දුන්නා. ඉතින් දැන් මේ app එක සම්පූර්ණයෙන්ම නොමිලේ ගන්න කොහොමද? මම 2020 අවුරුද්දේ අන්තිමට බලනකොට රුපියල් 750ක් විතර වුණා කියලා මේ app එක Play Store එකෙන් ගන්නකොට. හරි. මේ වෙනකම් වීඩියෝ බලනවා නම් ගොඩක් ස්තුතියි. මේ app එක දැන් ඔයාලට ලොකුම announcement එකක් කරන්නේ. මේ app එක Play Store එකෙන් සම්පූර්ණයෙන්ම නොමිලේ ගන්න පුළුවන්. ඔව්, නීත්‍ය අනුකූලව සම්පූර්ණයෙන්ම නොමිලේ Fritz කියලා search කරන්න මේ app එක නොමිලේ ගන්න පුළුවන්. වීඩියෝ එක කැමතිනම් like කරන්න. ඔන්න මම ඔයාලට අතේ අරන් යන්න පුළුවන් chess base එකක් නොමිලේම දුන්නා. ඔයාගේ device එකේ අනිවාර්යයෙන්ම SHS අකාඩමි සමාජිකයෙක් විදිහට මේ app එක තියෙන්න ඕන. මේ වගේ තව ඔයාගාව තියෙන්න ඕන ස්මාර්ට් ෆෝන් එකේ තියෙන්න ඕන apps ගැන කලින් මම තව වීඩියෝ එකක් කරලා තිනවා. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඒ apps ටිකත් ඔයාගේ device එකේ අනිවාර්යෙන්ම තියෙන්න ඕන. ඔයාගේ කැමතිම chess app එක පල්ලෙහා කන්වර්සේෂන් එක දැනුම් දෙන්න. සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි.